ඔබ සතුව ව්‍යාපාරයක් තියෙනවා නම් ඔබ තමන්ගේ ගනුදෙනුකරුවත් එක්ක කතා කරද්දී පාවිච්චි කරන වචන ගැන විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද මම ලෝකෙ දකින්නේ මට ඕන විදිහට, එහෙම නැත්නම් මට පේන විදිහට සහ මම නිර්වචනය කරගෙන තියෙන විදිහට. ඔබ ලෝකෙ දකින්නේ ඔබට ඕන විදිහට සහ ඔබ නිර්වචනය කරගෙන තියෙන විදිහට. ඔයා ළඟට එන කස්ටමර් ඔයාට කියන්නේ බ්ලූ කලර් ෂර්ට් එකක් ඕනේ කියලා නම් ඔයා එයාට දෙන්න ඕනි බ්ලූ කලර් ෂර්ට් එකක් තමයි. එයා ඔයාට කියන්නේ නිල් පාට ෂර්ට් එකක් ඕනේ කියලා නම් ඔයා එයාට කියන්න ඕනි නිල් පාට ෂර්ට් එකක් ගැන තමයි. කස්ටමර් ඔයාගෙන් නිල් පාට ෂර්ට් එකක් ඉල්ලන වෙලාවට සර් අපි ළඟ බ්ලූ කලර්ස් තියෙන්නේ මෙන්න මේ පැත්තේ වගේ කතාවක් කිව්වොත් හිතවතුනි ඒ පුද්ගලයාට ඒක දැනෙන ප්‍රමාණය අඩුයි. මේක සේල් එකට බලපානවා. මේක ඔයාගේ ව්‍යාපාරයට බලපානවා. මේක ගොඩක් අය නොහිතන දෙයක්. මේක එකම එක උදාහරණයක් විතරයි. මේ උදාහරණය කිව්වේ මේ කන්සෙප්ට් එක තේරුම් ගන්න. මේක ඔබට අදාළ විදිහට ඔබ අනුගත කරගන්න. අදහසක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාලා යන්න.